අඳුර දුරු කර සකල සත්වයාගේ දහම් ඇස පාදා ඒකාලෝක කළ රන්වන් සූර්යයා සේ බබළන ලොවුතුරු දම් රජුනි, සකල ක්ලේශයන් දුරු කළ ඔබ වහන්සේගේ ඒ උතුම් බෝධි ගුණයට මාගේ නැමදුම වේවා. නිවසින් පිටව යළි නිවසට එනතුරු කිසිදු උපද්‍රවයක් මට නොම වේවා. කිසිදු අන්තරායක් මට නොම වේවා. සකල කටයුතු සරුපලම ගෙන දේවා. ඔබ වහන්සේගේ අනන්ත වූ බුදු ගුණයෙන් මට ආරක්ෂාවම වේවා. මේ උතුම් මෝර පිරිතේ බල මහිමය දසත විහිදේවා. සැමසිත සුවපත් වේවා. සැමසත් ආරක්ෂා කෙරෙත්වා. උදේත යං චක්ඛු මා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්ථු බුද්ධානං නමත්ථු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. මේ හිරු උදා වන විට ඇස් ඇති එකම රජු ලෙස පතුරුවා රන්වන් රැස මහ පොළොව බබළුවන්නේ මහ පොළොව බබළුවන හිරු මඬල නුඹ වඳින්නෙමි මම. නුඹ විසින් සුරකින අපි මේ දවස වසමු සුවසේ. හැම දහම් පරතෙර වැඩි යම් රහත් මුනිවරු සිටිත්නම් ඒ උතුම් මුනිවරු හට මාගේ වැඳුම වේවා. ඒ උතුම් මුනිවරුද මගේ දිවි සුරකිත්වා. සම්බුදුවරුන් හට මාගේ වැඳුම වේවා. සතර මඟ ඵල නුවණට මාගේ වැඳුම වේවා. උතුම් රහතුන් හට මාගේ වැඳුම වේවා. ඒ රහත් ඵලයට මාගේ වැඳුම වේවා. ඒ බෝසත් මොනරා මේ ලෙසින් පිරිත පවසා ගොදුරු සොයන්නට සැරිසරා යන්නේය. ඒතේන. සච්චේන සුවත්ථි හෝතු. මේ සත්‍යානුභාවයෙන් සැමට සෙත් වේවා. FM 95න් 94.8න් නෙත් FM පිරිත් මණ්ඩපය.